ඕකේ අද මේ විඩියෙන් කතා කරමු HTML ටෙක්ස් ෆෝමටින් ඉට පස්සේ කොටේෂන් සහ සයිටේෂන් එලිමෙන්ට්ස් ගැන කතා කරමු. ඕකේ අපි විඩියට ඕකේ අපිට තවපොඩි අප්ඩේට් එකක් දෙන්න දෙන්න ඔයාලට ඔයාලට අපේ channel එකේ කලින් සීරීස් එකේ කියන්නේ අපි කලින් 0 to hero කියලා වෙනම ප්ලේලිස්ට් එකක් හදලා අපි ඒක තමයි මේ කරගෙන ගිය HTML CSS විදියට. ඊට පස්සේ අපිට අපේ මුග කට්ටිය අහලා තිබ්බා HTML එක වෙනම CSS එක වෙනම කරන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ වෙනම step by step. ඊට පස්සේ අපි තීරණය කරා ඒක කොටස් දෙකකට කඩන්න. ඒ කියන්නේ දැනට අපේ site එක කියන්නේ අපේ channel එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. කලින් කරපු එක අපේ එහෙම තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. එතන පහළට යනකොට අපි වෙනම කඩලා තියෙනවා HTML සහ CSS කියලා වෙනම playlist දෙකක්. එතකොට මේකෙදි වෙන්නේ basic HTML එක අපේ මේ basic HTML එක වෙනම යනවා. ඒ කියන්නේ ඔක්කොම HTML ගැන A to Z අපි වෙනම කරගෙන යනවා. ඊට පස්සේ CSS SAS කියලා වෙනම playlist එකක් හදලා තියෙනවා. ඒකෙදි අපි cover කරන්න හදන්නේ ඔක්කොම CSS එකයි. ඔක්කොම SCSS කොහොමද use කරන්න කියන එක. අපේ normal කලින් කරගෙන ආපු 0 to hero web design course එක normal යන විදියට ඒකදී අපි ඔක්කොම ඒ වගේ එක experiment menu හදන්න නම් මනම් ඒ විදියට යන්නේ. ඇත්තටම අර කලින් මේ series මේ playlist දෙක හැදුවා අපි හුඟක් ඒ කියන්නේ මුලින් ඉඳන් ඉගෙන ගන්න කට්ටියන්ට lazy වෙයි කියලා හිතන විදියට. ඒ හින්දා මේ වීඩියෝ එකත් යන්නේ basic HTML කියන playlist එකට. ඒකෙම අපි අවසානට කළේ meta tag ගැන ඒකේ ඊළඟ වීඩියෝ එක විදියට තමයි අපි මේ වීඩියෝ එක කරන්නේ. ඕකේ අපි අද කතා කරමු කලින් කතා කරා වගේ HTML text formatting ඊට පස්සේ quotation and citation elements ගැන. ඕකේ මුලින්ම text formatting ගැන කතා කරනවා නම් ඔයාලා වෙබ්සයිට් එකට ගියාම ඒ කියන්නේ ඔයාලා දැන් මෙහෙම වෙබ්සයිට් එකක් ඕපන් කරාම ඔයාලා දැකලා ඇති. ඒ කියන්නේ හුඟක් මේවා තියෙන්නේ ආටිකල් ලියලා තියෙන page වල. ඔයාගේ වෙබ්සයිට් එකකට එන්න ඒ කියන්නේ ඔයාලගේ අපි හිතමු මේ විදිහට අපි example එකක් ගමු. මොකක් හරි ආටිකල් එකක් ගැන. medium එක මේකට මේක ඔයාලා දන්න ඇති හුඟක් කියන්නේ ආටිකල් පබ්ලිෂ් කරන වෙබ්සයිට් එකක්. මේකට ඔයාලා සාමාන්‍යයෙන් HTML text formatting ගැන කතා කරනවා නම් ඔයාලා දැකලා ඇති එක උදාහරණයක් විදිහට මම ගන්නම් මෙතන ගන්නම්. ඔයාලට මෙතන පේනවා ඇති. මම පොඩ්ඩක් දුක් කරගන්නම්. ඔයාලා දාගෙන යන ටෙක්ස්ට් එකේ ඒ කියන්නේ ඔයාලා normally ටෙක්ස්ට් එකක් දාගෙන යනවා. ඊට පස්සේ දාගෙන යනකොට ඔයාලට මැදින් ඕන වෙනවා යම් කිසි ටෙක්ස්ට් එකක්. ඒ කියන්නේ මොකක් හරි ඔයාලට highlight කරන්න. ඒ කියන්නේ සාමාන්‍ය මොකක් හරි ටෙක්ස්ට් එකක් ලියාගෙන ගිහිල්ලා මොකක් හරි highlight කරලා ඊට පස්සේ ආයේ normal තිබ්බ විදිහට ලියාගෙන යන්න. එතකොට සමහර ඒවා ඔයාලට ඕන වෙනවා අන්ඩර්ලයින් එකක් වගේ දාන්න. ඊට පස්සේ සමහර දේවල් තියෙනවා ඔයාලට පුළුවන් යූස් කරන්න. ඒ කියන්නේ සමීකරණයක් වගේ આવොත් එතකොට ඔයාලට තේරෙනවා ඇති සාමාන්‍ය H2O කියලා ගත්තාම H2O කියලා ගත්තට පස්සේ ඔයාලට මෙතන ඉමේජස් වලින් මම පෙන්නන්න දැනට මේ විදිහට H එකයි O එකයි තනි ලයින් එකේ එනවා 2 එක විතරක් යටට කැඩලා තියෙනවා. අන්න ඒ වගේ එකක් HTML කරනවා නම් ඒ කියන්නේ HTML වලින් අපි කොහොමද දාන්නේ? ඊට පස්සේ මේකෙම අනිත් එක මේකම මේ දෙක කියන එක සමහර H2O නෙමෙයි මං කියන්නේ වෙනම මොකක් හරි ලියනවා නම් මෙතන උඩින් වෙනම මේ දෙක උඩින් එන්නත් පුළුවන්. ඒකටත් අපිට තියෙනවා. දැන් ඒ වගේ ඒවා යූස් කරනකොට තමයි ඔය text formatting කියන එක හුඟක් අපි යූස් කරන්නේ HTML වල. ඒ කියන්නේ මොකක් හරි ටෙක්ස්ට් එකක් බෝල්ඩ් කරන්න, ඉටැලික් කරන්න, ඊට පස්සේ ඔය සබ්ස්ක්‍රිප්ට් කරනවා කියලා තමයි අපි අර කියන්නේ යටින් දානවා කියන එකට. අන්න ඒ වගේ කරන්න. ඊට පස්සේ ටෙක්ස්ට් එක ලයින් එකකින් කපලා දාන්න. ඒ කියන්නේ දැන් ඔයාලා දැකලා ඇති. දැන් ඔයා හිතන්න දැන් මෙහෙම දානවා. ඔයාලා ඒවා හුඟක් දැකලා ඇති නිකන් ෆැෂන් සයිට් වල. සාමාන්‍යයෙන් ඒ කියන්නේ ඔෆර් ප්‍රයිස් එකක් වගේ දානකොට ඒක දානවා. එතකොට ඔයාලා දැකලා ඇති දැන් මෙතන මේ ටෙක්ස්ට් එක බලන්න ඒක නිකන් සාම්පල් එකක් විදිහට මම පෙන්නන්න. මෙන්න මේ විදිහට ඔයාලට පේන ඇති මේ තනිරකින් කපලා දෙනවා. අන්න ඒ වගේ ඔයාලගේ HTML එකට යූස් කරනවා නම් කොහොමද යූස් කරන්නේ? ඒ ටිකට තමයි අපි normally text formatting කියන්නේ. ඊළඟ දෙකත් ගැන අපි වෙනම ආයෙ කතා කරමු. මුලින්ම text formatting ගැන කතා කරනවා නම් මම පිළිවෙලට එන්නම්.
මං කෙලිම අපේ මේක දැන්ට ක්ලෝස් කරලා අපිට මේ ඕන වෙන්න ක්ලෝස් කරලා අපි ගන්නවා අපේ කෝඩ් එඩිට එක මුලින්ම මම මේක ගිහිල්ලා අපේ වෙබ්සයිට් එක ඕපන් කරගන්නම් දැනට මොකද අපිට මේක බලන්න ලේසි වෙන්න හරි ඕකේ මේ විදිහට ඕපන් කරගත්තා මේක තාම මම පොඩ්ඩක් zoom කරගන්නම් ඔයාලට ලේසි වෙන්න ඊට පස්සේ මම අපේ කෝඩ් එඩිටර් එකට ගිහිල්ලා මේ බාර් එක ඕනේ අපිට දැන්ට මම ක්ලෝස් කරනවා මුලින්ම b tag එක මේක අපි කලින් අපි zero to hero වෙබ් සීරීස් එකේදී කතා කරා සමයි කියන එක දිගට අපි කරගෙන යන ගමන් මේක කතා කරේ මේකෙන් ඇත්තට මොකද්ද වෙන්නේ කියන්නේ tags මෙහෙම දාන්න පුළුවන් කියලා කතා කරා මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ඒ කියන්නේ අපි mainly focus කරන්නේ අපේ text formatting ගැන කියන්නේ HTML text formatting ගැන මෙතන ඉස්සරහට ඔක්කොම මේ කියන සීරීස් එකේ ඔක්කොම HTML ගැන තමයි යන්නේ. ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. මේකට CSS එක එන්නේ නැහැ. CSS ගැන කියනවා HTML එකෙන් කොහොමද වෙන්නේ කියලා. ඒ වුණාට අපි CSS කරද්දී වෙනම CSS කරන්නේ මෙහෙමයි. ඒක මේ වගේ මෙන්න එක හදන්න මෙහෙමයි කියලා අපි වෙනම CSS playlist එකේ තියෙන වීඩියෝ වලින් ඒක දිගට කතා කරගෙන යනවා. මේ සීරීස් එක යන්නේ HTML ගැන විතරයි. ඕකේ. මුලින්ම අපි කතා කරමු b tag එක ගැන. b tag එක අපි use කරන්නේ මෙහෙමයි. සිම්පලි කරන්න තියෙනවාට මොකක් හරි වගේ ටෙක්ස්ට් එකක් තියෙනවා මම මෙතන දානවා this is a bold මම නිකන් සාම්පල් එකක් විදිහට මම මේක දාන්නේ ඔයාලට කැමති එකක් ඔයාලට මෙතන ඕන එකක් දෙන්න පුළුවන් bold text කියලා එනවා ඔයාලට මේව දැම්මට පස්සේ අපේ site එකට ගියාම අපි open කරගත්ත site එකට ගියාම මේ විදිහට sorry මේ විදිහට ඔයාලට පේනවා මම මේක තව පොඩ්ඩක් ලොකු කරගන්නම් ඔයාලට ලේසි වෙන්න මම මේක ස්ක්‍රීන් සයිස් එක ලොක් කරලා තියෙනවා ඔයාලට පේන්න ලේසි වෙන්න. හරි. මෙහෙමයි b tag එක යූස් කරන්නේ. ඔයා හිතන්න මෙතනදී මේ this is bold කියන එක ඇත්තටම bold වෙන්න ඕනේ. අර මම කලින් කපු වීඩියෝ කලින් එකේදී කතා කරා වගේ ඇත්තටම මේ bold කියන එක තමයි bold වෙන්න. හරි ඔයාලට මේ entire section ඒ කියන්නේ entire title එකම ඔයාලට පුළුවන් වෙනස් කරගන්න ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාලට ඕනේ especially මේ bold කියන එක විතරක් ලොකු වෙන්න. එතකොට ඔයා කරන්නේ ගිහිල්ලා HTML වලින් කරනවා නම් ඔයා යන කෝඩ් එකට අපි ඕපන් කරගෙන හිටපු කෝඩ් එකට මේ කෝඩ් එකට ගිහිල්ලා ඔයාට ඕනේ ටැග් එක බෝල්ඩ් වෙන්න ඕනේ තැන. ඒ කියන්නේ ඔයාට දැන් ඇත්තටම බෝල්ඩ් වෙන්න ඕනේ මෙන්න මේ බෝල්ඩ් කියන එක විතරයි. ඔක්කොම නෙමෙයි. එතකොට ඔයා කරන්නේ ඒක ඉස්සරහට යනවා ගිහිල්ලා බ්‍රැකට් එක අරිනවා. අපි HTML ටැග් වලදී කතා කරා කොහොමද ටැග් එකක් ඇරෙන්න වෙන්නේ කියලා. ඒක අපේ මේ සීරීස් එකේම දෙවෙනි වීඩියෝ එක විදිහට තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මම ඒක වෙනම උඩින් දාන්නම් අපේ ඒ වීඩියෝ එක. b tag එක යූස් කරනවා මෙහෙම බ්‍රැකට් එක කරලා b tag එක කරලා මේක මේ විදිහට වහනවා. වැවුවට පස්සේ VS Code නම් මෙතන automatically එයා close කරනවා. එතකොට මේ මැද්දට තමයි එන්න ඕනේ bold වෙන්න ඕනේ text එක. ඊට පස්සේ අපි දැනට ඕනේ අපි දැනටමත් ගහගෙන තියෙන bold එක. ඒ හින්දා මම මේක cut කරලා මේ විදිහට ගිහිල්ලා මේක තමයි wrap වෙන්න ඕනේ. මේක wrap කරනවා කියලා තමයි අපි සාමාන්‍යයෙන් කියන්නේ. b tag එකෙන් මේක wrap කරනවා. එතකොට මෙතනදී this is a කියලා normal text line එක එනවා. ඊට පස්සේ b tag එක ඇතුලේ මෙන්න මේකනේ තියෙන්නේ. මේක විතරක් bold වෙනවා. ඊට පස්සේ ඊළඟ text කියන එක normal අපේ තියෙන විදිහට එනවා. අපි බලමු මේක කොහොමද අපේ site එකේ පේන්නේ කියලා. මේ විදිහට ඔයාලට පේනද මේක bold වෙලා තියෙනවා. මම මේක මේ විදිහට පැත්තෙන් open කරගන්නම් අපිට ලේසි වෙන්න. හරි. ඔයාලට දැන් පේන ඇති එක මේ විදිහට පැත්තෙන් bold වෙලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ ටෙක්ස්ට් ෆෝමැටින් එක අපි ගැන කතා කරමු. මේකෙම අපිට තියෙනවා තව එලිමෙන්ට් එකක්. ඒක තමයි අපි ස්ට්‍රෝං එලිමන්ට් කියන්නේ. ඒකත් මේක වගේම තමයි. ඒක අපිට මේක වෙනුවට ඒක යූස් කරන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක යූස් කරන්නේ මේ විදිහට. අපි හිතමුකෝ ඔයාලට මොකක් හරි මේ වගේම ටෙක්ස්ට් එකක් ඕනේ. ඒක මෙතන නිකන් ස්ට්‍රෝං කියන්නේ බෝල්ඩ් කියන එකටම වගේ තමයි. මෙතන ස්ට්‍රෝං වෙන්න ඕනේ. සාමාන්‍ය ස්ට්‍රෝං එක යූස් කරනවා දැන් බෝල්ඩ් එකට වඩා. සාමාන්‍යයෙන් අපි වෙබ්සයිට් එක හදනකොට ස්ට්‍රෝං කියන එක තමයි දැන් හුඟක් යූස් වෙන්නේ b tag එකකටත් වඩා. මේ විදිහට අර විදිහට දාන කිසි ප්‍රශ්නයක් නැහැ. ස්ට්‍රෝං කියන එක විතරයි ඔයා දාන්න ඕනේ. දාලා සේව් කරාට පස්සේ මම මෙතන දැනට බ්‍රේක් එකක් ගහ ගන්නවා. එක කෙලින් එන හින්දා මේ විදිහට ඔයාලට පේනවා ඇති මේ දෙකම බෝල්ඩ් වෙලා තියෙනවා. හරි. ඊළඟ එක තමයි ඉටැලික් එක. ඉටැලික් එක ඔයාලා දැනටමත් දන්න ඇති. සමහර එක පෝස්ට් තුත් තියෙනවා ඒකට. ඒ කියන්නේ අපේ
නෝමල් කොහොමද එක යස් කරන්න කියලා. සාමාන්‍ය ඉටලික් කියන්නේ ඔයාගේ මොක්හරි ටෙක්ස්ට එකක් එකෙන් ටෙක්ස්ට එකක් තියෙනවන ඒක පොඩ්ඩක් හයිලයිට් කරන තවත් ඔප්ෂන් එකක් තම මේ ඉටලික් කියන්නේ. ඒක අපි යස් කරන්න මෙහෙම මං මෙතන දැන්ට මම මෙහෙම ගන්න දිසිස මේක අපි කරන්න හදන්නේ ඉටලික් ෆෝන්ට එක ඉටලික් ටෙක්ස් කියල දන්නකු දැන්ට මේ විදිර දාන ඊඩස මේකෙත් කරන්න තියෙන අපි බීටැක් එක ස්ට්‍රෝන් ටැක එක යස් කරාවගේ මෙතෙන්ට දාන්න තියෙන අයිටැක් එක සම්පූර්ම ඉටලික් කියල දාන්න ඕන්නෑ අයි කියල දාන්න අයි කියල දාලා මේක අදාල ටෙක්ස්ට එකවාට එන්නනි ටෙක්ස්ට එක රැප් කරලා මේකම කල වන්න තොටවලට මෙතන පේන ඇති මෙතන ඉටලික් වුණ දැම්ම මේක අන්ඩු කරලා පෙන්න්නන්නවාට දැම අන්ඩු කල තින මෙතන දැමන් තාම සේව කරන මෙතන බලන්නවාල මේ ඉටලික් කියන එක ම කල් සේව කරන ද ඉටලිකයි අයින් කරනවා මේ විදියට අයින් වලට පේන ඇති ඊට සෑම මේකට ගිල්ලා ඉටලිගේ මෙම දාලා සේව කරන තන මෙතන බාන්න මේ විදියට ඉටලික් වුණා ඒවිදි තම ඉටලික් කියන එක අපි යස් කරන්නේ ඒ විදිහට අපිට ඕන ටැක්ගේකට ඕන්න මේ මුළු සෙක්ෂන් එකටම දෙන්නත් පුළුවන් සෙක්ෂන් එකටම කිව්වේ මේ මුළු එකන දිසිස ඉටලෙක්ටෙක්ස් කියන ගැන් සම්පූර්ණයක ඉටලික් වෙන්න කියලා අපිට දෙන්න පුළුව ඊට පස්ස තියෙනවා ඔයාල දැකල ඇති සමහරවිට මේ මුළු මම මෙතන මේක මනය කොපි කල්ල ගන්න ලෙසින්න මුළු ටෙක්ස්ට එකම තියෙනවා හැබැයි ඇතුළෙ තියෙන සමහර ඒකැන් දැන් අපි තන්නක දැම මේ සාම්පල්ලක දිට H1 ටැගයක් ගන්න H1 කියල ගන්න H2 කියල ගන්න this is a small tag මම මෙතන දාන්නම් inside H2 කියලා වගේ දාගන්න දැනට සාම්පල්ලක විදිහට ඔයාලට පේන ඇති මේ සම්පූර්ණයකම H2 එකක් විදිහට තමයි දැනට තියෙන්නේ. ඔයාලට හිතන්න ඔයාලට දැන් ඕන වෙනවා ඇත්තට මේක ඇතුලේ මෙන්න මේ small tag කියන එක විතරක් small කරගන්න. ඒ කියන්නේ චූටි කරගන්න. ඒකට tag එකක් තියෙනවා small කියලා. ඒකත් මේ විදිහට strong වගේ තමයි use කරන්නේ. ඔයාලට ඕනේ ඒ කියන්නේ small වෙන්න ඕනේ tag එකට යන්න ගිහිල්ලා මෙතන ගන්න small දාලා අර විදිහම තමයි වෙනසක් නැහැ. ඔයාලට ඕන එකට ගිහිල්ලා close කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන මේ ටෙක්ස්ට් එකට වඩා මෙතන small tag කියන එක වෙනසක් තියෙනවා. ඕක මම තවත් හොඳට පෙන්නන්න මම මේක මුකුත් tag එකක් නැතුව දැන්ට දාන්න නිකන් p tag එකක් ඇතුළේ විතරක් දාලා පෙන්නන්න. p tag ඉතින් මම p එක වහනවා. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති මෙතන මේක ටෙක්ස්ට් එක ලොකුයි. මේ small tag කියන එක ටෙක්ස්ට් එක කුඩා වෙලා තියෙනවා. ඊට පස්සේ ආය මේක ලොකු වෙලා තියෙනවා. ඒ කියන්නේ small කියන්නේ මේ ගොඩම පොඩි වෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍යයෙන් අනිත් ටෙක්ස්ට් එකට වඩා පොඩ්ඩක් ඒකෙම පොඩි version එකකට වගේ යනවා. ඒක තමයි සාමාන්‍ය small tag එකකින් වෙන්නේ. ඔයාලට HTML කරනකොට small tag එක use කරන්න පුළුවන්. තව ක්‍රම තියෙනවා ඔයාලට නිකන් span කියලා විතරක් දාලා CSS වලින් control කරන්න පුළුවන්. ඒක අපි ඉස්සරහට කතා කරමු. ඊළඟ එක තමයි ඊළඟ එක හුඟක් මං හිතන්නේ වැදගත් වෙයි. වැදගත් කියන්නේ ඒක නිකන් අපි දැක්කලා තියෙනවා හුඟක් තැන්වල යූස් කරනවා සාමාන්‍ය මේ බ්ලොග් ආටිකල් එකක් වගේ ලියනකොට. ඔයාලා බ්ලොග් ආටිකල් එකක් වගේ ලියනකොට ඔයාලා දැකලා ඇති ඔයාලට ඕනේ ටෙක්ස්ට් එක විතරක්. දැන් මේ ඔක්කොම ටෙක්ස්ට් හයිලයිටින් වගේනේ යන්නේ. එතකොට ඔයාලා දැකලා ඇති දැන් මේ බෝල්ඩ් කියන එක විතර නිකන් මෙන්න මේ හයිලයිට් උනේ. ඒ වගේම නිකන් එක කහ පාටින්යි මොන පාටින්යි නිකන් හයිලයිට් වෙලා තියෙනවා. ඒ වගේ ටෙක්ස්ට් එකක් දානවා නම් අපි යූස් කරන්නේ HTML වල තියෙන mark කියලා එලිමන්ට් එකක්. ඒක අපි යූස් කරන්නේ මෙහෙමයි. දැන් මම මේක දාන්නම් this is mark ELE කියලා මම නිකන් සාම්පල් එකක් විදිහට දැන් දාගන්නවා. මෙහෙම තියෙන්නේ. දැන් අපි ඒක ඇප්ලයි කරේ නෑ. ඇප්ලයි කරන්නේ මෙහෙම. mark කියන එක තමයි අතරම highlight වෙන්න ඕනේ. මෙතන ඔයාලට ඕන ටෙක්ස්ට් එකට ගියා. මෙතන area ඒ කියන්නේ tag එක open කරගත්තා. මෙතන දෙන්න mark කියලා. mark කියලා දාලා මේක close කරගන්න. අර විදිහට තමයි මේක ඕන එකට ගිහිල්ලා වටෙන් ගිහිල්ලා wrap එක නෝ කරගන්න. එතකොට කරලා save කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මේ mark කියන එක yellow color එකෙන් highlight වුණා. දැන් ඔයාලට හිතන්න මේ මුළු මේකම ඕනේ කියලා. ඒ කියන්නේ දැන් ඔය වගේ ඔයාලට text එක දානකොට ඔයාලට HTML එක දැන් blog එකක් වගේ ලියනකොට සාමාන්‍ය මේක හුඟක් use වෙන්නේ. ඒ කියන්නේ මෙන්න අර අපි ඉස්කෝලේ යන කාලේදී mark කරේ ඒ කියන්නේ highlight එකේ
අන්න ඒක තමයි මේ මාක් කියන එක ඇත්තට වෙන්නේ. මේ මුළු ටෙක්ස්ට් එකම highlight කරගත්තා. අන්න ඒ වගේ. ඒ වගේ ඔයාලට මේ මාක් කියන එක use කරන්න පුළුවන්. මම දැන්ට මාක් කියන එක විතර මෙහෙම දෙන්න sample එකක් විදියට. ඊට පස්සේ ඊළඟ ටැග් එක තමයි ඔයාලා දැකලා ඇති. අර මම කලින් මේ වීඩියෝ එකෙන් පටන් ගද්දිම කතා කරා අර ඔෆ් එකක් දානකොට තනියරකින් කපන්න. ඒ කියන්නේ delete. ඒ කියන්නේ මේක පේනවා. ඒ කියන්නේ පේන්න කපලා තියෙන්නේ. අපි දැන් ඉස්කෝලේ ලියනකොට අපි සාමාන්‍ය ටෙක්ස්ට් මොකක් හරි ලියන්න ගිහලා ඒක තනියරකින් අපිට කපන්න කියන්නේ. ඒක කුරුටු පුටු ගන්න කියන්නේ නැහැ නේ හැමතිස්සෙම තනියරකින් කපන්න කියන්නේ. ඒ වගේම HTML වලත් අපිට පුළුවන් ඒක තනියරකින් කපලා දාන්න. ඊට පස්සේ මම ඒක සම්පල් වෙන්න this is a delete text කියලා මම දැන්ට දාගන්න. මෙතන br එකක් දාගන්නම් ලේසි වෙන්න. br මේ විදිහට දාගත්තා. ඔයාලට ඕනේ delete කියන එක ඇත්තටම තනියරකින් කපලා දාන්න. එතකොට HTML වලින් ඒකට අපි use කරන්නේ del කියන්නේ delete කියන එකේම කෙටි වචනයක්. මේ ටැග් ටික ඔක්කොම මම ඕනනම් යට description එකේ දාලා තියන්නම්. ඔයාලට ලේසි වෙන්න. ඔයාලට මෙතන පේනවා ඇති මේක මේ විදිහට තනියරකින් delete වුණා. ඒ විදිහට තමයි delete කියන එක අපි use කරන්නේ. ඊට පස්සේ අපි කතා කරමු අර මම කතා කරා වගේ මොකක් හරි සමීකරණයක් හරි මොකක් හරි වගේ දානවා නම් අපි කොහොමද ඒක use කරන්න කියන්නේ. ඒකට use වෙන HTML tag එක මොකක්ද කියලා අපි කතා කරමු. අපි මුලින්ම කතා කරමු අර වගේ H2O කියනකොට 2 එක යටට එනවා. අන්න ඒ වගේ use කරනකොට අපි කොහොමද ඒක use කරන්න කියලා. මම මෙතන H2O ම ගන්නම් දැනට. මං ඒක මේ විදිහට දානවා H2O මේ විදිහට දාගත්තා. මම මේකට br එක හරි ඕකේ br එක තියෙනවා. මම මේක සේව් කරනවා. සේව් කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති අපේ සමීකරණයක් විදිහට නෙමෙයි ඉන්නේ. ඔයාලට ඇත්තට මේ 2 කියන එක අර විදිහට යටට එන්න ඕනේ. sorry යටට එන්න ඕනේ. ඒ වගේම ටෙක්ස්ට් එක පොඩිත් වෙන්න ඕනේ. ඒ දෙකම sorry ඒ දෙකම handle වෙනවා මේ මම කියන්න හදන tag එකෙන්. ඒකට අපි use කරන්නේ sub කියන tag එක. subscript කියන එක use කරන එකට කෙටි වචන විදිහට තමයි sub කියන එක අපි use කරන්නේ. ඊට පස්සේ ඒ වගේම අපිට වෙන්න ඕනේ. ඒ කියන්නේ sub වෙන්න ඕනේ text එක මෙතන text එක හෝ මොකක් හරි කියන එක අපි දාගන්නවා. මෙතන අපිට දැන් ඕනේ 2 කියන එක පහලට එන්නේ. හින්දා අපි මම 2 කියන එක sub කියන එක ඇතුළට දාගන්නවා මේ විදිහට. දාලා save කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මේ විදිහට 2 එක යටට ඇවිල්ලා O එකයි H එකයි සමාන ලයින් වල එනවා. මේකේ අනිත් පැත්ත තමයි මේ දෙක මෙහෙම ඔයාලට හිතන්න උඩට ගන්න ඕනේ. එතකොට මම මෙතන මේක br එකක් දාගන්නවා. br එතකොට මම ඒකට දානවා x වර්ගයේ හරි මොකක් හරි zy වගේ මෙහෙම දාගන්න. එතකොට මේක මට ඕනේ ඇත්තටම x එකේ උඩ තමයි ඉන්න ඕනේ 2 කියන එක. ඊට පස්සේ zy ඒකෙම කරන්න තියෙන්නේ මේක sub නේ අපි use කරේ. මේකෙම අනිත් එක තමයි sup එක. ඒක අපි use කරන්නේ sup විදිහට දාගන්නවා. ඒ කියන්නේ හොඳට මතක තියාගන්න sup දැම්මොත් මේක ලේසි මතක තියාගන්න. sup නම් උඩ sub නම් යට. ඒ විදිහට මතක තියාගන්න. ඒක ලේසි. මම මෙතන දානවා මේකේ වර්ගය කියලා. මම ඊට පස්සේ මෙතනින් ගිහලා 2 කියන එක මම අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේන්නේ නැති උඩ එකේ 2 එකේ යටට ආවා 2. මේකේ x2 zy කියන එක 2 එකේ උඩට ආවා. ඒ විදිහට තමයි ඒ sub එකයි use කරන්නේ. ඊට පස්සේ මම මේක br එකක් දාගන්නවා. ඔය විදිහට තමයි HTML text formatting ටික අපි use කරන්නේ. තව එක අලුත් දේවල් තියෙනවා. මේ ටික තමයි basic ටික. ඒ කියන්නේ මේ ටික තමයි අපි සාමාන්‍යයෙන් එක format කරනවා කියන්නේ. ඒ කියන්නේ formatting text එක දැන් text document එක වල දැකලා තියෙන document එක සාමාන්‍යයෙන් word document එක වගේ මේවා හුඟක් ඔයාලා දැකලා තියෙනවා. ඒ වගේම එකක් අපි HTML එක හදනකොට ওই ටික තමයි අපි use කරන්නේ. ඕකේ අපි ඊළඟට කතා කරමු quotation එකයි citation element එකයි කොහොමද අපේ වෙබ්සයිට් එකට use කරන්න කියලා. ඒ කියන්නේ මෙහෙමයි. quotation එකක් කියන්නේ ඔයාලා දැකලා ඇති වෙබ්සයිට් එකකට ගියාට පස්සේ ඔයාලා මොකක් හරි වෙබ්සයිට් එකකට ගියාට පස්සේ මේක කියලා තියෙන්නේ මෙන්න මෙයා විශ්සි. අන්න ඒ වගේ ඒ කියන්නේ ඉන්නකො මම sample එකක් පෙන්නන්න. quotation කියලා මේක දාගන්න. මම Google එකෙන් search කරලා පෙන්නන්නම් ඔයාලට. ඔයාලට මෙතන පේනවා ඇති
මේ මෙහෙම පේනවා ඇති. මෙන්න මේ කියලා තියෙන මේ ජෙනිෆර් කියන එක්කෙනා ඊට කෝට් ඇතුලේ තමයි තියෙන්නේ. කෝට් එක අපිට දාගන්න පුළුවන්, ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි HTML වල මේක තියෙනවා මේ වගේ එකක්. ඒ කියන්නේ මෙහෙම කෝට් එකක් දානකොට HTML වල ලියන්න ඕනේ විදිහක් තියෙනවා. ඒ කියන්නේ අපිට මෙතන ඒ HTML කෝට් එකෙන් අපිට පුළුවන් ඇත්තටම ඒ කියන්නේ මේ කවුරු හරි විසින් කියපු එකක්නේ. එක්කෝ මොකක් හරි වෙබ්සයිට් එකකින් අපි ගත්ත එකක්. අන්න එයාට කොපිරයිට් එකන යාට කොපිරයිට් එක අපි දෙනවා. එකන යාට අයිතිය දෙනවා. අපි මේක කිව්වේ මෙන්න මෙයා මෙන්න මේ වෙබ්සයිට් එකේ තමයි තියෙන්නේ කියලා අපේ වෙබ්සයිට් එකේ අපි දානවා. ඒ වගේ දානකොට එකෙන් කවුරු හරි දෙයක් කියනවා නම් කවුරු හරි වෙන සයිට් එකකින් දෙයක් ගන්නවා නම් අනිවාර්යෙන් එයාට ඒ ප්‍රයිස් එක දෙන්න ඕනේ. කියන්නේ එයාට ඒ කොපිරයිට් එක දෙන්න ඕනේ. ඒ වගේ බ්ලොග් වල බ්ලොග් කියන්නේ මේ වගේ කෝට් එකක් දානකොට අපි එයාට ඒ කොපිරයිට් එක දෙන්න ඕන. අන්න ඒ විදිහට මේ වගේ බ්ලොග් එකක් දාන බ්ලොග් ආටිකල් එකක් හරි කමන්නේ පොඩි ටෙක්ස්ට් එකක් හරි ටෙස්ටිමෝනියල් තියෙන අන්න ඒ වගේ මොකක් හරි දානකොට යූස් කරන HTML වල යූස් කරන තියෙනවා ටැග් එකක්. ඒක ගැන කතා කරමු අපි මේ විදිහට. මම මෙතන දැන්ට ඕපන් කරගත්තා. මම මේක දාන්නම් දැනට. මම නිකන් සාම්පල් ටෙක්ස්ට් එකක් ගන්න. මම මෙතන වෙබ්සයිට් එකේ ගිහිල්ලා අපි සාම්පල් ටෙක්ස්ට් ගන්නේ මෙන්න මේ සයිට් එකේ. සාමාන්‍ය වෙබ්සයිට් හදනකොට එතකොට ප්‍රින්ටින් වැඩ කරනකොට එක්සැම්පල් ටෙක්ස්ට් එකක් විදිහට ගන්න මේක. ඔයා හිතන්න මෙන්න මේ මම කොපි කරගෙන ටෙක්ස්ට් එක තමයි අපිට ඕනේ කෝඩ් එකක් විදිහට. මම මෙතන දැනට මම මෙහෙම ඩොට් එකක් ගහලා මම ඒක සෙපරේට් කරගන්න වලට පේන්න ලේසි වෙන්න මේ විදිහට කරගත්තා. ඊට පස්සේ මම මෙතන දානවා කෝඩ් එකක් දාන්න හදන්නේ. ඒ කියන්නේ කොටේෂන් එකක් වගේ. මේක මෙයා කියලා දෙන්නේ වගේ කියලා කියන්නේ. එතකොට මම මෙතන මෙහෙම දාගන්නවා ටෙක්ස්ට් එක මෙතෙන්ට ගිහිල්ලා නිකම්ම මෙහෙම කරලා දාගන්න. දැම්මට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහට ලොකු ටෙක්ස්ට් එක එනවා. මෙතන කිසිම ඒ කියන්නේ මෙතන කොටේෂන් එකක් කියලා පේන්නේ නැහැ. HTML වල තියෙනවා ඒකට යූස් කරන්න ඒකේ නම තමයි බ්ලොක් කෝඩ් කියන එක. ඒ කියන්නේ මේක අපි ලියන්නේ මේ විදිහට වරහන ඇරියා මෙතන දානවා බ්ලොක් කෝඩ් කියලා දාලා මේක වහගන්න. වහගෙන ඔයාලා අදාළ ඒ කියන්නේ මේ කෝඩ් එක ඉවර වෙන තැන අර විදිහටම තමයි ඔයා මෙතන මේ කෝඩ් එක ඉවර වෙන තැනට ගිහිල්ලා මේ විදිහට දාගන්න. එතකොට HTML වල තියෙනවා ඒක ඔටෝමැටිකලි ඊට පස්සේ මේ විදිහට wrap කරගන්නවා. ඊට පස්සේ මේ මේකෙම තියෙනවා දැන් අර මං කලින් කිව්වා වගේ යාට ඕනර්ෂිප් එක කියන්නේ කොපිරයිට් එක දෙන්න නම් කෝඩ් එකෙම තව ඇට්‍රිබියුට් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක කොහෙන්ද ගත්තේ හරි කවුද මේක කරන්නේ ඒ වගේ මොකක් හරි වෙබ්සයිට් එකක රිලේට් කියන්නේ වෙබ්සයිට් එකකින් ගත්තා කියමුකෝ. එතකොට ඒක දානකොට මෙතන තියෙනවා ඔයාට දාන්න පුළුවන් මේක ඔයා කොහෙන්ද ගත්තේ කියලා වගේ. මේ විදිහට වගේ දානවා නම් ඔයාට මෙතන යූස් කරන්න පුළුවන් ඒක මේ විදිහට SITE කියලා දාලා මෙතෙන්ට ඔයාට පුළුවන් වෙබ්සයිට් එකක් හරි මොකක් හරි ඔයාට මොකක් හරි එකෙන් ගත්ත තැනින් ඔයා දැන් ගත්ත මේකෙන්නේ ඒ හින්දා මේක දාන්න පුළුවන් මෙතෙන්ට. මේකේ වෙන්නේ අතර මේ කෝඩ් එක කවුද කියලා තියෙන කියලා නිකන් ඔයාට මේක දැම්ම කියලා මෙතන පේන්නේ නැහැ. එතන කිසි වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි මේක ඇත්තටම අයිඩෙන්ටිෆයි කරගන්න. يعني ඉස්සරහට ඔයා ස්කීමා ටැග් හරි මොකක් හරි යූස් කරනවා නම් මේක මාර විදිහට වැදගත්. මේකෙන් Google අයිඩෙන්ටිෆයි කරගන්නවා මේක රිලේටඩ් කියලා. අන්න ඒ වගේ. මේ විදිහට තමයි කෝඩ් එක යූස් කරන්නේ. ඊට පස්සේ ඔයාලා දැකලා ඇති ඔයාලා ටෙක්ස්ට් එකක් දාගෙන යනවා. ඒ කියන්නේ දිග ටෙක්ස්ට් එකක් මේ විදිහටම දාගෙන යනවා. ඔයාට ඕනේ මේ ඉන්ඩස්ට්‍රි කියන එක විතර ඩබල් කෝට් ඇතුලේ එන්න. එතකොට ඔයාට මෙතන පුළුවන් සිම්ප්ලි ගිහිල්ලා ඔයාට පුළුවන් දැන් මම ලොක් කරගන්න ලේසි පේන්න. මෙතන ගිහිල්ලා ඉන්ඩස්ට්‍රියල් කියන එකටම මෙහෙම ගිහලා මෙහෙම දාන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. මෙහෙම ගිහිල්ලා දාලා ඔයාලා මෙතන සේව් කරගත්තොත් මේ විදිහට එනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහටම ඔයාට පුළුවන් මේක HTML වලින් දාන්න. HTML වලින් දානවා නම් ඒකට යූස් කරන ටැග් එක තමයි Q ටැග් එක. ඒක ලේසියෙන්ම යූස් කරන්නත් පුළුවන්. මෙතන බ්‍රැකට් එක ඇරියා Q දැම්ම වැහුවා. මේකිනුත් එන්නේ මෙන්න මේ දාපු ඩබල් කෝට් එකම තමයි. ඔයාලා HTML වලින්ම කරනවා නම් ඒක ඒ විදිහට කරන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති මේ විදිහට ඩබල් කෝඩ් වෙලා ඒක ඇවිල්ලා තියෙනවා. අපි normal ඩබල් කෝඩ් ගහලා ඉන්න ඕනේ. ඒ විදිහට ඒක යූස් කරන්නත් පුළුවන් ඔයාලට. නැත්නම් normally ඩබල් කෝඩ් යූස් කරන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා දැකලා ඇති මොකක් හරි ඒ කියන්නේ
මොකක් මේක යුස් වෙන්නේ මොකක් ආටිකල් ලියනකොට ආටිකල් එකක් ලියනකොට දැකලා ඇති ඔයාලා යටින් ඒ කියන්නේ ඩබල් ඩොට් 3 ඒ කියන්නේ ඩොට් 3 කියන්නේ මේක යටින් නිකන් බෝඩර් ලයින් එකක් වගේ එනවා. කියන්නේ සිම්ප්ලි කියන එකට වට ඕන නම් මේක නිකන් මේකෙන් අදහස් වෙන්නේ මේකයි වගේ කියන්නේ. යන්න ඒ වගේ මොකක් හරි කියනවනම් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒක ගත්තට පස්සේ ඒ කියන්නේ දැන් මේ ඔයාගේ ආටිකල් එකේ දැන් මෙහෙම හිතන්න ඔයාගේ මෙහෙම සිම්ප්ලි කියලා තියෙනවා. ඇත්තටම මේකෙන් අදහස් කරන්නේ ඔයා ඒක උඟක් යූස් වෙන්නේ මෙහෙමයි. අපි හිතමුකෝ මෙතෙන්ට දාලා තියෙනවා WHO කියලා. ඒ කියන්නේ World Health Organization කියන්නේනේ. එතකොට WHO කියන එක සාමාන්‍යයෙන් කට්ටිය හුඟක් කට්ටිය දන්නවා. දන්නේ නැති කට්ටිය බලන මේ මොකද්ද කියලා. එතකොට ඔයා මෙහෙම ගිහලා හව කරගෙන ඉන්නකොට එතන ටයිටල් එකක් වගේ පෙන්නනවා මේ WHO කියන්නේ මේක කියන්නේ. එතකොට අපි කියනවා මේ HTML කියලා මෙතන දාලා තියෙනවා. එතකොට HTML කිව්වට දන්නේ. එතකොට ඒක හව කරනකොට ඔයාලට පේනවා. හව කරනකොට ඔයාලට ඕනේ පෙන්වන්න HTML කියන්නේ hypertext markup language කියන එක. ඒ කියන්නේ දිගක කෙටි කරලා තමයි HTML කියන්නේ කියලා. අන්න ඒ වගේ tag එකක් දානකොට අපි use කරනවා ABBR කියලා tag එකක්. ඒක මම use කරන හැටි මම කියන්නම්. මෙතන මම දැනට ගන්නවා HO කියලා දාන්නම්කෝ. WHO කියලා මම ගන්නවා මෙතෙන්ට. මම ඒක දැනට දාන්නම්. මෙතෙන්ට දානවා WHO කියලා මේ විදිහට දානවා. එතකොට ගිහිල්ලා අපේ අපි මෙතන කරගත්තට පස්සේ මේ විදිහට එනවා. දැන් ඔයාලට ඕනේ ඇත්තටම මේකෙන් කියවෙන්නේ මොකද්ද කියලා ඔයාලට කියන්න ඕනේ. එතකොට අපි use කරන tag එක තමයි මම අර කලින් කිව්වා වගේ. මෙතන දැන් අපි දාගත්ත තැනට යන් ඒකේ හරි මෙතනින් අපි දාගත්ත එතෙන්ට use කරන්නේ මේ විදිහට ABBR කියලා දාගන්නවා. දාලා මේක මම මෙතන මෙහෙම කරලා මෙතන ගිහිල්ලා මේක වහලා තුල්ට දාගන්නවා WHO කියන එක. ඊට පස්සේ ඇත්තටම WHO කියන්නේ කවුරු හරි ගිහිල්ලා ඒක හව කරොත් හරි මොකක් හරි කරොත් මොකද්ද පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ ඇත්තටම WHO කියන්නේ මොකද්ද? ඊට පස්සේ මම මෙතෙන්ට ගිහිල්ලා දාගන්නවා World Health Organization කියන මේ විදිහට මම දාගන්නවා මේකට. එතකොට ඔයාලට මේක සේව් කරලා මෙතනින් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට යටින් ඩොට් ටිකක් ආවා. මේක ගිහිල්ලා කවුරු හරි හව කරොත් ඔයාලට පේන ඇති මෙතන අපි දාගත්ත අර ටෙක්ස්ට් එක කියන්නේ ෆුල් ටෙක්ස්ට් එක එනවා. ඒක කෙටි කරලා තමයි WHO කියලා දාලා තියෙන්නේ. ඒ වගේම ඒකේ ෆුල් ටෙක්ස්ට් එක එනවා. ওই විදිහට අපිට මොකක් හරි ඒ වගේ කෙටි කරලා දානවා නම් ඒකට අර්ථෙත් ඔයාලට එතනම දෙන්න ඕන නම් නැත්නම් මේ වරහන් ඇතුලේ දාන්න බෑ. ඒතකොට දිග වෙනවනේ. ඒක වගේ වලක ගන්න මේක ගොඩක් වැදගත් වෙනවා. හරි. ඊළඟ එක තමයි ඔයා හිතන්න ඔයාගේ වෙබ්සයිට් එකේ කොහෙට හරි ගිහිල්ලා ඔයා ඇඩ්‍රස් එකක් දානවා. ඒ කියන්නේ ඔයා ඉන්න ඇඩ්‍රස් එක මාකරස් 123 රෝඩ් නාරයන්පිට කොළඹ. ඒ වගේ මොකක් හරි දානවා. ඒ වගේ දානකොට HTML වල තියෙන යූස් කරන්න ඕනේ ටැග් එකක්. ඒක සාමාන්‍යයෙන් ඔයාලට මෙහෙම ගිහලා ටයිප් කරන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි HTML වල ස්ටෑන්ඩඩ් තියෙන ඇඩ්‍රස් කියලා වෙනම එකක්. ඒක යූස් කරන්නේ මෙහෙම normal ඇඩ්‍රස් කියලා ගහලා ඔයාලට තියෙන්නේ මේක ඇතුලේ simply දාගෙන යන්න. ඒ කියන්නේ මොකද්ද 1 2 3 මම මෙතන දානවා road 1 2 3 road එස්සේ මෙහෙම දාලා ඊට පස්සේ මේක BR එකක් දාන්න. BR එක කියන්නේ අනිවාර්යෙන් කැඩෙන්නේ බෑ. BR ඊට පස්සේ නාරයන් පිට BR කොළඹ ඔය විදිහට දානවා. ස්ටෑන්ඩඩ් විදිහට. ඒ කියන්නේ අපි සාමාන්‍ය ඇඩ්‍රස් එකක් දානකොට HTML වල යූස් කරන්නේ ඇඩ්‍රස් කියන ටැග් එක. එතකොට මේ විදිහට පොඩි ඉටලික් ගතියක් ඇවිල්ලා ඒක නා අපිට ඕන ඒ ස්ටයිල් වලින් හදා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි අපි ඇඩ්‍රස් කියන එක යූස් කරන්නේ. ඊට පස්සේ තව ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. තව එක තියෙනවා. ඒ කියන්නේ BDO කියලා තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා SIT කියලා. ඒ වගේ ගොඩක් දේවල් HTML වල තියෙනවා. ඒවා යූස් කරන්න පුළුවන්. බේසිකලි මේ ටික තමයි අපි සාමාන්‍ය වෙබ්සයිට් එකක් හදනකොට HTML text formatting කරනකොට අපි හුඟක් යූස් කරන්නේ ওই ටික තමයි. තව එක දේවල් තියෙනවා. ඔයාලට එක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන් මේ මන් දුන්න එකෙන්ම. තව එක ටැග් තියෙනවා. ඒවා හුඟක් යූස් වෙන්නේ නැහැ වෙබ්සයිට් එක හදනකොට. සාමාන්‍ය වෙබ්සයිට් එකක් අපි හදාගෙන යනකොට මේ වගේ text formatting වලට මේ වගේ දේවල් තමයි මේ ටැග් ටික තමයි අපි හුඟක් යූස් කරන්නේ. ඕකේ. අදට එහෙනම් එච්චරයි. මේ වීඩියෝෙන් අපි කතා කරේ කොහොමද මේ HTML text formatting උයි එතකොට මේ වගේ
බ්ලොග් කෝඩ් එකක් එතකොට ඇඩ්‍රස් වගේ දෙයක් යූස් කරන්න කියලා. ඕකේ අදරේන වීඩියෝ එක එච්චරයි. මේක හොඳයි කියලා හිතන ලයික් එකක් දාන්න. අපිව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න. එතකොට අපිට ඉස්සරහට එන හැම වීඩියෝ එකක්ම වලට දැනගන්න පුළුවන්. මේකේ අපි මේ channel එකේ ඉස්සරහට අපි මේ විදිහට ඔක්කොම ඉන්ඩස්ට්‍රි ලෙවල් යනකම් අපි කොහොමද ඒ කියන්නේ HTML CSS ඊට CSS එක කොහොමද අපි කොහොමද කස්ටම් ඩිසයින් එකකට කන්වර්ට් කරන්නේ, ඊට පස්සේ කස්ටම් ඩිසයින් එක කොහොමද WordPress හරි මොකක් හරි සිස්ටම් එකකට ගහන්නේ, ඊට පස්සේ ඒක කොහොමද e-commerce එකක් කරන්නේ, ඊට පස්සේ ඒක කොහොමද අපි සයිට් එක ලයිව් දාගන්නේ, ඒ වගේ A to Z process එක අපි කියලා දෙනවා. මේකේ එක එක languages ඔයාලට බලා ගන්න පුළුවන් playlist වලින් මේ පහල අපි list කරලා දෙනවා. ඕකේ එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. ඔයාලට සුබ දවසක්.